කවදද මට ඔයාව හම්බෙන්න පුළුවන්? කවදද මට ඔයාට කෝල් කරන්න පුළුවන්? කවදද මට එහෙ යන්න පුළුවන්? කවදද මට මේ වැඩේ ඉවර කරන්න පුළුවන්? කවදද මට ඔයාව තේරුම් ගන්න පුළුවන්? ඔන්න ඔය විදිහේ අදහස්. කවදද යමක් කරන්න පුළුවන් කියන විදිහේ අදහස් කීපයක් තමයි ඔයා මේ වීඩියෝ එකකින් ඉගෙන ගන්න යන්නේ. මේක හරිම සරල විදිහට ඔයා ඉගෙන ගන්න try කරන්න. මම මේ කියලා දෙන steps ටික follow කරන්න. එතකොට ඔයාලට කිසි ගැටලුවක් නැතුව හරි ලස්සනට මේ අදහස් ටික කතා කරන්න පුළුවන් වෙයි. හරි. අපි මුලින්ම පාවිච්චි කරන්න ඕනේ වචන තුනක්. ඒ තමයි when can I. when can I. කවදද මට ඔයාව හමු වෙන්න පුළුවන්? when can I. ඊට පස්සේ හමු වෙනවට කියන ක්‍රියාපදේ තමයි meet. හමු වෙන්නේ ඔයාව. එතකොට meet you කියන වචන දෙක when can I කියන වචන තුනට සම්බන්ධ වෙන්න ඕනි. කවදද මට ඔයාව හමු වෙන්න පුළුවන්? when can I meet you. අපි කෙනෙක්ගෙන් ප්‍රශ්නයක් අහන්න පුළුවන්. අපි හිතමුකෝ ඔයාට වාගේ girlfriend ගේ. නැත්නම් boyfriend ගේ. නැත්නම් නෑදෑයෙකුගේ. නැත්නම් වාගේ යාළුවෙකුගේ. එයා ටිකක් කාර්යබහුල පුද්ගලයෙක්. ඒ නිසා ඔයා අහනවා කවදද මට ඔයාව හමු වෙන්න පුළුවන්? when can I meet you. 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 කවදද මට ඔයාව හමු වෙන්න පුළුවන්? කවදද මට ඔයාව හමු වෙන්න පුළුවන්? when can I meet you. ඉංග්‍රීසි භාෂාව කතා කරන්න ඇත්තටම මොනවාද ඕන කරන්නේ? නිසි මඟ පෙන්වීමක් එක්ක නිවැරදි පුහුණුවක් තිබුණා නම් ඔයාට ලස්සනට මේ ඉංග්‍රීසි භාෂාව කතා කරන්න පුළුවන්. ඒක මේ ලොකු විද්‍යාවක් නෙමෙයි. හරි මඟ පෙන්වීමක් සහ පුහුණුවක් එකතු වුණාම ඉංග්‍රීසි කතා කරනවා කියන එක ලොකු පුදුම දෙයක් නෙමෙයි. ඉතින් ඔයා කොච්චර මේක තියරි ඉගෙන ගත්තත් ඔයාට ප්‍රායෝගිකව කතා කරන්න අවස්ථාවක් ලැබෙන්නේ නැත්නම් ඔයාට ඔයාගේ ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව දියුණු කරගන්න බෑ. හැබැයි ඔයාට මගේ ඔන්ලයින් ඉංග්‍රීසි කෝස් එකකදී අනිවාර්යයෙන්ම ඔයාට ඉංග්‍රීසි කතා කරන්න අවස්ථාව ලැබෙනවා. මගේ දේශනයක් අහගෙන හිටියා කියලා ඔයාට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් වෙන්නේ නැහැ. මම උගන්වන දේවල් මාත් එක්ක වගේම ක්ලාස් එකට සහභාගී වෙන අනිත් අයත් එක්ක ප්‍රායෝගිකව නිවැරදිව සරලව කතා කරලා පුහුණුවක් ලබා ගන්න පුළුවන්. ඉතින් මගේ අලුතෙන්ම පටන් ගන්න ඔන්ලයින් ඉංග්‍රීසි පාඨමාලාව මාර්තු මාසයේ 20 වෙනිදා 2024 ඒ කියන්නේ මේ අවුරුද්දේ මාර්තු මාසයේ 20 වෙනිදා ඒ කියන්නේ බදාදා දවසක් රාත්‍රී 9:30ට ආරම්භ වෙනවා. මේ පාඨමාලාව සතියේ දවස් 3ක් තියෙනවා. සඳුදා, බදාදා, සිකුරාදා. ඒ දවස් තුනේම රාත්‍රී 9:30 ඉඳලා 11:30 වෙනකන් තියෙනවා. ඒ පාඨමාලාවේදී ඔයාට අර මම මුලින් කිව්වා වගේ ප්‍රායෝගිකව මම උගන්වන දේවල් කතා කරන්න පුහුණුවක් ගන්න පුළුවන්. මේ සඳහා කිසිම වයස් භේදයකින් තොරව ඕනම කෙනෙකුට ඕනම ශාස්ත්‍රයක රස්සාවක් කරන කෙනෙකුට ඕනම ශාස්ත්‍රයක අධ්‍යාපන ලබන කෙනෙකුට සම්බන්ධ වෙන්න පුළුවන්. සාමාන්‍යයෙන් අවුරුදු 10 ඉඳලා අවුරුදු 80 90 වෙනකන් කට්ටිය මේ පාඨමාලාවට සම්බන්ධ වෙලා ලස්සනට ඉංග්‍රීසි කතා කරන්න පුහුණු වෙනවා. ඉතින් මේ පාඨමාලාව සතියේ දවස් 3 ගානේ මාස 2ක් තියෙනවා. ඒ මාස දෙකේදී අනිවාර්යෙන්ම ඔයාට තව කෙනෙක් එක්ක කිසිම බයක් නැතුව ලැජ්ජාවක් නැතුව පැකිලීමක් නැතුව ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් ප්‍රායෝගික පුහුණුවක් අනිවාර්යෙන්ම ලැබෙනවා. මේ මාස දෙකටම අය කිරීම වෙන්නේ රුපියල් 4500ක් විතරයි. ඉතින් ඔයා මේ පාඨමාලාවට සම්බන්ධ වෙන්න කැමති නම් මේ ස්ක්‍රීන් එකේ තියෙන මගේ WhatsApp නම්බර් එකට මාර්තු 20 වෙනිදා පාඨමාලාවට සම්බන්ධ වෙන්න අවශ්‍යයි කියලා ඔයාගේ නම සඳහන් කරලා මට WhatsApp message එකක් එවන්න. ඊට පස්සේ ඒ පිළිබඳව සියලුම තොරතුරු මම ඔයාලට ලබා දෙනවා. මාර්තු මාසයේ 20 වෙනිදා ඉඳලා ඔයාලට පන්තියට සම්බන්ධ වෙලා Zoom තාක්ෂණය ඔස්සේ
ප්‍රායෝගිකව ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. ඔයා ලංකාවේ හිටියත් විදේශ රටක හිටියත් ලෝකේ ඕනම තැනක හිටියත් ඔයාට හොඳට 4G සිග්නල් තියෙනවා නම් මේ පාඨමාලාවට සම්බන්ධලා පුහුණු වීම කරන්න පුළුවන්. ඒත් එක්කම යම්කිසි දවසකට ඔයාට මේ දවසේ සම්බන්ධ වෙන්න බැරි වුණොත් ඒ දවසට අදාළ වීඩියෝ රෙකෝඩින් එක අනිවාර්යයෙන්ම ලබා දෙනවා. මොකද ඔයාගේ කාර්යබහුල ජීවිතයත් එක්ක සමහරට ඔයාට මේකට සම්බන්ධ වෙන්න බැරි වෙන්න පුළුවන් දවසක් දෙකක්. ඉතින් ඒ නිසා ඒ දවසට අදාළ වීඩියෝ රෙකෝඩින් එක ගන්නත් පුළුවන්. පාඨමාලාව අවසානයේ ඔයාට සහතිකයක් ලබා ගන්නත් පුළුවන්. ඉතින් සහතික කොච්චර තිබුණත් වැඩක් නැහැ නේ ඉංග්‍රීසි කතා කරන්න බැරි නම්. ඉතින් ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව ඔයාට ඇත්තටම ලබා ගන්න ඕනේ නම් ඔයාට පුළුවන් මේ පාඨමාලාවට සම්බන්ධලා ලස්සනට ඉංග්‍රීසි කතා කරලා ඔයාගේ ටාගට්ස් වලට යන්න. ඔයාගේ අනාගත ඉලක්ක වලට අනාගත අරමුණු වලට යන්න පුළුවන් මේ පාඨමාලාව සාර්ථකව සම්පූර්ණ කිරීම තුලින්. කවදද මට ඔයාට කෝල් කරන්න පුළුවන්? ඔයා කෙනෙකුගෙන් අහනවා හම්බුනහම මම අර කලින් කිව්ව විදිහේ යාළුවෙක්ගෙන් එහෙම නැත්නම් හිතෙවෙකුගෙන් නෑදෑයෙකුගෙන් අහනවා කවදද මට ඔයාට කෝල් කරන්න පුළුවන්? දැන් හරි සරලයිනේ මෙතන. අර කලින් හමු වෙන්න පුළුවන් කිව්වා දැන් කෝල් කරන්න. එතකොට මීට් වෙනකොට කෝල් කියන වචනේ ආදේශ වෙන්න ඕනේ. එතකොට when can I call you? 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 කවදද මට ඔයාව හම්බෙන්න පුළුවන්? when කියන වචනේ අදහස දෙන්නේ කවදද? ඒකේ ඔක කන්ජන්ක්ෂන් එකක් වාක්‍ය සම්බන්ධ කරන කොටසක් විදිහට ගන්නවා. දැන් මෙතනදී මේ when අපි පාවිච්චි කරන්නේ කවදද කියන ප්‍රශ්නේ අහන්න. Okay? Understand? පැහැදිලි නේද? එහෙනම් කවදද කියන ප්‍රශ්නය අහනවා නම් කෙනෙකුගෙන් අපි මුලට when කියන වචනේ තමයි පාවිච්චි කරන්න ඕනේ. එතකොට දැන් අපි මෙතනදී අහන්නේ කවදද මට යම් දෙයක් කරන්න පුළුවන්? right? අපිට අහන්න ඕනේ කවදද මට මේ වැඩේ කරන්න පුළුවන්? කවද්ද මට මේ වැඩේ කරන්න පුළුවන්? when can I? ඒ වචන තුන මුලින් එන්න ඕනේ. when can I කරනවට යමක් do. when can I do this job? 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 අපි තව උදාහරණ කීපයක් සාකච්ඡා කළා. ඔය I කියන කෙනා වෙනකොට තව වෙන පුද්ගලයෝ ආදේශ කරලා ඉගෙන ගමු. අපි මුලින්ම when can I? Okay, when can I කියන වචන තුන දාලා ඉගෙන ගමු. Right? ඔයාලා අහන්න ඕනේ කෙනෙකුගෙන් මේ කවදද මට එහෙ යන්න පුළුවන්? කවදද මට එහෙ යන්න පුළුවන්? එතකොට when can I කියන වචන තුන මුලට එන්න ඕනේ. when can I? when I can නෙමෙයි when ගාවට can ඊට පස්සේ I. when can I යනවා go. when can I go there? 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 කවදද මට එහෙ යන්න පුළුවන්? කවදද මට ආයෙත් මෙහෙ එන්න පුළුවන්? කෙනෙක්ව හම්බෙන්න ඊලා අපහු එයාගෙන් සමුගත් යනවා කවදද මට ආයේ මෙහෙ එන්න පුළුවන්? එතකොට ආයේ නැවත කියලා වචනෙකුත් ඒකේ කියනවා. when can I come here? when can I ඒ වචන තුන මුලින් එන්න ඕනේ. when can I come? ඊපස්සේ when can I වලින් පස්සේ come කියන ක්‍රියාපදේ මෙහෙ here. when can I come here? නැවත කියන අදහස දෙන්න again. when can I come here again? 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 කවදද මට ආයෙත් මෙහෙ එන්න පුළුවන්? When can I come here again? When can I come here again? When can I come here again? කවදද මට මේක මිලදී ගන්න පුළුවන්? මොන හරි දෙයක් ඒක තාම ඔයා යද්දී නිෂ්පාදනය කරලා නැහැ තාම. මැනුෆැක්චර් කරලා නැහැ. එතකොට ඔයා යාගෙන් අහනවා කවදද මට මේක ගන්න පුළුවන්? when can I buy? when can I buy this? when can I buy ගන්නවා කියන්නේ මිලදී ගන්නවා. when can I buy this? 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 කවදද මට මේක මිලදී ගන්න පුළුවන්? when can I buy this? okay, right? you can say මට කියන්න පුළුවන් කවදද මට පුළුවන් එයාලා එක්ක සාකච්ඡා කරන්න?
කවදද මට පුළුවන් එයාලත් එක්ක සාකච්ඡා කරන්න? When can I discuss? When can I discuss? Discuss සාකච්ඡා කරනවා. When can I discuss එයාලා එක්ක with them? When can I discuss with them? When can I discuss with them? කවදද මට එයාලත් එක්ක සාකච්ඡා කරන්න පුළුවන්? When can I discuss with them? දැන් ඔය හැම උදාහරණයකටම අපි when can I නේ ගත්තේ. I වෙනුවට අපිට ඕන කෙනෙක් ගන්න පුළුවන්. When can I වෙනුවට when can you, when can we, when can they, when can she, when can he, when can it, when can amal ඔය විදිහ ඕන වචනයක් අර I තිබුණ තැනට ආදේශ කරන්න පුළුවන්. දැන් ඔයාලට අහන්න ඕනේ ඔයාට කවදද මාව හම්බෙන්න පුළුවන්? දැන් කලින් ඇහුවේ මට කවදද ඔයාව හම්බෙන්න පුළුවන් කියලා. දැන් මම අහන්නේ ඔයා කෙනෙකුගෙන් අහනවා මේ ඔයාට කවදද පුළුවන් මාව හම්බෙන්න. එතකොට when can I නෙමෙයි when can you meet me. එතකොට මාව වාක්‍ය අවසානට එන්නේ me. When can you meet me? When can you meet me? ඔයාට කවදද පුළුවන් මාව හම්බෙන්න? ඔයාට කවදද පුළුවන් මට කෝල් කරන්න? When can you call me? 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 ඔයාට කවදද පුළුවන් මාව තේරුම් ගන්න? When can you understand me? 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 Right? එන මේ when can I, when can you, when can we ඒ විදිහට අපිට ඕන වචනයක් when can වලින් පස්සේ දාලා ගන්න පුළුවන් ඕන පුද්ගලයෙක්. Right? අපිට අපේ අදහස් ප්‍රකාශ කරන්න පුළුවන්. When can I, when can you? දැන් මට කවදද යන්න පුළුවන්? When can I go? ඔයාට කවදද යන්න පුළුවන්? When can you go? අපිට කවදද යන්න පුළුවන්? When can we go? එයාලට කවදද යන්න පුළුවන්? When can they go? ඇයට කවදද යන්න පුළුවන්? When can she go? ඔහුට කවදද යන්න පුළුවන්? When can he go? අමල්ට කවදද යන්න පුළුවන්? When can අමල් go? අන්න එහෙම වෙනස් කර කර පාවිච්චි කරන්න පුළුවන්. Okay, right. Okay, I think you could understand this. So let's meet with another useful and very practical video like this. So goodbye and take care.